හැලෝ ගයිස්, අද මං කතා කරන්න යන්නේ ප්‍රවීණ රසායන විද්‍යා ආචාර්ය ප්‍රසාද් වර්ණසිංහ සර් විසින් රචනා කරලා තියෙන කාබනික රසායනයේ නිහඬ සාක්ෂි කියන මෙන්න මේ පොත ගැන. ඔයාලා දන්නවනේ ඒ ලෙවල් කෙමිස්ට්‍රි පේපර් එකේ වැඩිම ලකුණු කොටසක් ඕගැනික් කෙමිස්ට්‍රි වලට වෙන් වෙනවා කියලා. ඉතින් මේ පොතට ඒ ලෙවල් සිලබස් එකේ 7, 8, 9, 10 කියන පාඩම් වලට අදාළව තියෙන පරිවර්තන 275ක් අඩංගු කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ඒ පරිවර්තනයට අදාළව පිළිතුර සහ ඒ පිළිබඳ විස්තරයකුත් මේ පොතේ අඩංගු වෙනවා. ඉතින් ඔයාලට මේ පොත ස්වයං අධ්‍යයනය සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලට දැන් මේ පොත ස්කූල් පේපර් බැංක් අපේ බුක් ෂොප් එක හරහා මිලදී ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ පහළ තිරයේ දිස්වෙන WhatsApp numbers වලට මැසේජ් එකක් දාන්න. එහෙමත් නැත්නම් schoolpaperbank.lk කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් මේ පොත ගෙදරටම ගෙන්න ගන්න. ඔයා නුගේගොඩ ගාල්ල අවට කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ බුක් ෂොප් එකට ඇවිල්ලාම මේ පොත මිලදී ගන්න.